තියෙන මොලේ පාවිච්චි කරන්න නැත් වැඩියෙන්ම මොලේ පාවිච්චි කරන්න ඕනේ. දැන් ගොඩක්ම පොල් විලි ගහන කට්ටිය ඔයාලා දන්නවා ඇති. පොල් විලි ගහන කට්ටිය දවසට රුපියල් 5000 10000ක් හොයනවලු. ඉතින් මේසන් වැඩ කරන ගෝලයෙක්ට 3000ක් වගේ, බාස් කෙනෙක්ට නම් 4000යි. ඒ වගේ සුළු ගණන් ටිකක් තමයි යන්නේ මේ දැන් තියෙන තත්ත්වේ. ඒත් අවුලක් නෑ, කරගෙන යනවා. මම මේ කියන්නේ ඒක මම තව මේ ඔක්කොම මම ඔයාලට දැම්මට මේකේ තේරුම මංවත් දන්නේ නැතුව තමයි කතා කරේ. ඇත්ත කතාව කියන්න එපා ඔයගොල්ලන්ට. මේක මට සති දෙකක් විතර යනවා මේ මං වීඩියෝ කරපු ටික මං බලනවා ඒ මුලින් ඉඳන්. වීඩියෝ ටික කපන්න නැතුව මුලින් ඉඳන් මං මොනවද කියලා තියෙන්නේ කියලා බලනවා. බලලා ඉවරලා ඒකට මොකද්ද කෙටි පිළිතුර, මොකක් හරි මගෙන් දෙයක් කියවලා තියෙනවා නම් ඒකට පිළිතුරක් දෙන්න බෑ මනුස්සයට කියන්න පුළුවන් නම් සතියක් වගේ.